හායි යාළුවනේ ඔන්න ඉතින් තවත් Fit Geek එපිසෝඩ් එකක් අරගෙන ඔයාලව හම්බෙන්න Fit Geek channel එකෙන් ආවා. ඉතින් අපි කතා කර හිටියේ පහුගිය වීඩියෝ එකේ සප්ලිමන්ට් එකක් කොහොමද පාවිච්චි කරන්න කියලා. ඉතින් මේ සප්ලිමන්ට් එක පාවිච්චි කරන ගැන කතා කරද්දී මම කතා කරේ පහුගිය වීඩියෝ වල whey protein එක ගැන. whey protein එක ගැන කතා කරන අතරේ මම ඔයාලට කිව්වා ඔයාලට වෙනත් ප්‍රෝටීන් ගැන ඒ කියන්නේ වෙනත් සප්ලිමන්ට් ගැන දැනගන්න අවශ්‍ය නම් පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ මෙන්ෂන් කරන්න කියලා. ඉතින් ගොඩක් හොඳ ප්‍රතිචාර ආවා වීඩියෝ එකට. ඒ වගේම ගොඩක් කට්ටිය අහලා තිබ්බේ මේ මාස් ගේනර්ස් ගැන. මම දන්නවා ලංකාවේ ගොඩක් කට්ටිය මේ මාස් ගේනර්ස් එකට තමයි යන්නේ වේ ප්‍රෝටීන් එකට වැඩිය කියලා. මොකද මාස් ගේන එකේ ප්‍රමාණයත් වැඩි, ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් කාලයත් වැඩි කියලා හිතනවා කට්ටිය. ඒ වගේම ඒක මිල ගොඩක් වේ ප්‍රෝටීන් අයිසොලේට් එකක් එක්ක සංසන්දනය කරද්දී ගොඩක් මිල අඩුයි. ඒ වගේම ලොකු ප්‍රමාණයක් තියෙනවා. ඉතින් ඒක නිසා ගොඩක් කට්ටිය එකට යනවා. ඒ වගේම ඒකෙන් ඉක්මනින් රිසල්ට් හම්බ වෙනවා කියලා ගොඩක් කට්ටිය විශ්වාස කරනවා. ඉතින් ඒක නිසා මම අද කතා කරන්න හැදුවේ කොහොමද මාස් ගේන එකක් පාවිච්චි කරන්න ඕනේ කියලා. කොහොමද දැන් එච්චර ගාණක් වියදම් කරලා ඔය කට්ටිය 6-7000ක් වියදම් කරලා මේ මාස් ගේන එකක් අරගෙන හරියට පාවිච්චි කරන්නේ නැතුව රිසල්ට් හම්බුනේ නැත්නම් මාස් ගේන එකට බැලලා වැඩකුත් නැහැ. ඒක ඔයා දැනගෙන ඉන්න ඕනේ ඔයා හරියට පාවිච්චි කරන්න ඒකේ හරියට රිසල්ට් ගන්න. ඉතින් අද මම කතා කරන්න යන්නේ කොහොමද මාස් ගේන එකක් පාවිච්චි කරන්න ඕනේ කියලා හරියට රිසල්ට් ගන්න. ඔය කට්ටිය වර්ක්අවුට් කරන දවසට වගේම වර්ක්අවුට් කරන්නේ නැති දවසට. එහෙනම් යාළුවනේ ඊට කලින් ඔයාලා තාම මගේ මේ Fit Geek channel එක subscribe කරලා නැත්නම් ඔයාලට පුළුවන් මේ YouTube channel එක subscribe කරන්න. පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා. ඒ වගේම ඊට එහා පැත්තේ තියෙන bell button එක click කරොත් මේ වගේ මම ඉස්සරහටත් දාන ගොඩක් වටිනා videos එක්ක ඔයාලට එකතු වෙන්න පුළුවන්. ඒ වගේම මේ channel එකකින් කරන ගොඩක් activities වලට ඔයාලට එකතු වෙන්න පුළුවන්. අන්න ඕනේ. ඉතින් එහෙනම් යාළුවනේ අද වීඩියෝ එකට යමු. මෙහෙමයි. මාස් ගේනර්ස් අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ hard gainers. hard gainers ලා කියන්නේ අපි සාමාන්‍යයෙන් ගත්තොත් ectomorph කියන body type එක. අපි කියනවානේ body type තුනක් තියෙනවා මිනිස්සුන්ගේ. ඒක තමයි ectomorph, mesomorph and endomorph කියලා. දැන් mesomorph, endomorph කට්ටියට වඩා මේ ectomorph කියන body type එකට අයත් කට්ටිය ගොඩක් hard gainers ලා. ඒ කියන්නේ ගොඩක් ඇඟ build කරන්න අමාරු කට්ටිය විදිහට තමයි සලකන්නේ. ඉතින් මේ කට්ටියට ගොඩක් උදව්වක් වෙනවා මේ mass gainers, hard gainers පාවිච්චි කරන එකේ. ඉතින් මේ hard gainers, mass gainers වලින් මොකද්ද වෙන ප්‍රධානම මූලිකම දේ? මූලිකම දේ තමයි මේ calories intake එක. ඔයාලා මහත් වෙන්න නම් ගොඩක් කන්න ඕනේ. ඉතින් ඒ වගේම තමයි මේ mass gain එකකින් කරන්නේ calories intake එක ඔයාලගේ daily calories intake එක ගොඩක් ඉහළ මට්ටමක තියාගෙන ඔයාගේ ඇඟ මහත් කරන්න. කට්ටිය කියන භාෂාවෙන් කතා කරන භාෂාවෙන් කියනවා නම් size කරන්න. මේ size කරන්න උදව් වෙනවා. ඉතින් මේ size කරන්න උදව් වෙනවට අමතරව මේ mass gain වල තියෙනවා protein ඒ වගේම fat එක. sugar content එකකුත් තියෙනවා. ලොකු sugar content එකකුත් තියෙනවා. ඒ ගැන මම ඉස්සර වීඩියෝස් වල කතා කරා mass gainers, whey protein ගැන වීඩියෝස් වල. ඉතින් ඔයාලට මේ පල්ලෙහා තියෙන description section එකේ මම mention කරනවා mass gainers ගැන mass gainers whey protein ගැන මම කරපු වීඩියෝ එක සංසන්දනය කරලා ඒ වගේම අන්තිමටම කරපු මේ whey protein එක කොහොමද ගන්න කියන එක ගැන කරපු වීඩියෝ එකක්. ඉතින් ඔයාලට ඒ වීඩියෝස් දෙකක් බලන්න පුළුවන්. ඉතින් මාස් ගේනර්ස් ගැන කතා කරනකොට මාස් ගේනර්ස් ගන්න ගොඩක් ලංකාවේ කට්ටිය පුරුදු වෙලා තියෙනවා. ඉතින් ඒක ගාණත් අඩුයි. ඒ වගේම ගොඩක් කෙට්ටු කට්ටියට පුළුවන්. ඉතින් එහෙම තමයි දැන් මම සාමාන්‍යයෙන් රෙකමන්ඩ් කරනවා නම් මම සාමාන්‍යයෙන් රෙකමන්ඩ් කරන්නේ එක්කෙනෙක්ට endomorph body type එකේ කට්ටියට. ඒ කියන්නේ hard gain කෙනෙක් තමයි සාමාන්‍යයෙන් අවසන් ඔප්ෂන් එක විදිහට මේ මාස් ගේන එකකට hard gain එකකට යන්න කියලා මීල් ප්ලෑන් එකකිනුත් කරන්න try කරලා ඒත් බැරි නම් මාස ගණන් try කරලා ඔයාලට weight එක gain කරගන්න බැරි නම් ඉතින් මේ මාස් ගේන එකකට යනකොට හරියට ඒක පාවිච්චි කරන්න දැනගන්න ඕනේ. ඉතින් ඒක හරියට පාවිච්චි කරේ නැති වුනහම ඒකෙන් හරියට ගැලපෙන රිසල්ට් එක හම්බෙන්නේ නැහැ. ඉතින් එහෙ රිසල්ට් එක හම්බුනේ නැති වුනහම ඔකට වැඩේ අතාරිනවා. ඉතින් ඒකට හරියටම ගන්න ඕනේ විදිහ තමයි ඔයාලා workout කරන දවසට අනිවාර්යෙන් workout කරන දවසට ඔයාලගේ meal එකත් එක්ක ඔයාලගේ pre workout එකක් shake එකක් විදිහට post workout shake එකක් විදිහටවත් workout එක අතරමඟවත් මේ mass gainers ගන්න එපා. mass gain එකෙන් කරන්නේ protein දෙන එක නෙමෙයි. mass gain එකෙන් මූලිකම දේ තමයි මේ calories දෙන එක. ඉතින් calories දෙන එක ඔයා calories ගන්න වෙලාවක එකතු කරගත්තොත් හොඳයි.
ඒකට ඔයාලට පුළුවන් ඔයාගේ මීල්ස් අතර ඔයාගේ මීල්ස් අතර එකතු කරන්න. ඒ වගේම ඔයාගේ ප්‍රධාන මීල් එක්ක. ඒ කියන්නේ ඔයා උදේ ආහාර වේල ගන්නකොට ඔයාලට පුළුවන් එක ස්කූප් එකක් එකතු කරන්න. දැන් මේ ස්කූප් ගැන කියනකොට මේ සර්විස් ගැන කියනකොට මාස් ගේන එකකින් එකකට මේ සර්විස් ගාන වෙනස් වෙනවා. ඒකේ ස්කූප් එක අනුව. ඉතින් ඒ වගේම ඒකේ රෙකමෙන්ඩඩ් සර්විස් ගාන වෙනස් වෙනවා. ඒක නිසායි ගොඩක් කට්ටිය අහලා තිබ්බා ප්‍රීමියම් මාස් ගේන එක මාස් ගේන සෙලයිට් මසල් මාස් ගේන මේ වගේ දේවල් ගැන රිවිව් කරන්න කියලා. ඒක කරන්න බැරි ඒකයි. ඒ මාස් ගේනර්ස් වල එක ඒවටම ආවේනික ස්පූන් එකක් තියෙනවා. ඉතින් ඒක නිසා ඒ වගේ සයිස් වෙනත් ඒ වගේ රෙකමන්ඩ් කරලා තියෙන ප්‍රමාණය සර්විස් ගාන වෙනස් වෙනවා. ඒක ප්‍රමාණය. ඉතින් ඒක නිසා එහෙම මට වෙනම කරන්න අමාරුයි. ඒක නිසා තමයි මේ පොදුවේ කරන්නේ. මේක ඔයාලා අනිවාර්යයෙන් මේ ලේබල් එකේ තියෙන විදිහට පාවිච්චි කරන්න. ඒකේ සාමාන්‍යයෙන් තියෙනවා වර්ක්අවුට් කරන දවසට සහ කරන්නේ නැති දවසට පාවිච්චි කරන්න ඕනේ ප්‍රමාණය. සාමාන්‍යයෙන් වේ ප්‍රෝටීන් මාස් ගේන එක ඔයාලට පාවිච්චි කරද්දී අනිවාර්යයෙන්ම ඔයාලගේ මීල් එක මාස් ගේන එක ගන්න. ඒ කියන්නේ මීල් එක කියන්නේ ඔයාලා ෂේක් එකක් කරලා ෂේක් එකක් හදලා මාස් ගේන එක ගන්න. ඔයාලට පුළුවන් කිරි හරි කූල් වතුර හරි එක දිය කරන්න. ඉතින් මෙහෙම දෙයක්ත් තියෙනවා. මේ මාස් ගේනර්ස් සමහර වෙලාවට මේ වේ ප්‍රෝටීන් මාස් ගේනර්ස් මේ කූල් වතුර වල දිය වෙන්නේ නැහැ. එතකොට හොට් වෝටර් එකේ දිය කරන්න හදනවා. මේ හොට් වෝටර් එක වල දිය කරන්න එපා. මේ කූල් වතුරක හරි ඇල් වතුරේ හරි දිය කරන්න. මම සාමාන්‍යයෙන් මට මතකයි මම ෆිට්නස් පටන් ගනිද්දී මම මාස් ගේන එකක් පාවිච්චි කරා. මාස් ගේන එකක් කියන්නේ මම කාලයක් පාවිච්චි කරා. ඉතින් මේ කාලයක් පාවිච්චි කරනකොට මට තේරුම් දෙයක් තමයි මේ මාස් ගේනර්ස් වල ගොඩක් අපතේ යනවා මේක මේ ගල් වෙන එකෙන්. අපිට හරියට මේ ෂේක් කරන්න බැරි. එහෙම කියලා ඔය කට්ටිය හොට් වෝටර්ත් එක්ක මේක මික්ස් කරන්න හදන්න එපා. ඔය කට්ටිය try කරලා බලන්න. ඔයාලා තප්පර 30ක් 40ක් ඒක ෂේක් කරන්න. ෂේක් කරද්දී තමයි හරියට මේ මාස් ගේන එක දිය වෙන්නේ. ඉතින් මේකෙන් හරියටම ප්‍රතිඵල ගන්න නම් අනිවාර්යයෙන්ම මීල් එකක් එක්ක ඔය කට්ටිය යන්න වෙනවා. මාස් ගේන එකත් එක්ක මීල් එකක් යන්න වෙනවා. අනිත් දේ තමයි මේ මාස් ගේන එකෙන් විතරක් වැඩේ වෙන්නේ නැහැ. ඔයාලා මීල් ප්ලෑන් එක ෆලෝ කරන්න වෙනවා. ඒකට අමතරව. මොකද ඔය කට්ටිය මේ කැලරිස් ගන්න එකනේ ඔය කට්ටියගේ තියෙන මේකේ ටාගට් එක. ඉතින් මේ කැලරිස් ගන්න එක ඔයාලා හරියට කන්ට්‍රෝල් කරගෙන හරි ගාන ප්‍රමාණයට ගන්න ඕනේ. ඉතින් ඒක වර්ක්අවුට් කරන දවසේ වගේම වර්ක්අවුට් කරන්නේ නැති දවසෙත් කන්ට්‍රෝල් කරන්න ඕනේ. ඒක නිසා වර්ක්අවුට් කරන්නේ නැති දවසට දැන් ඕ කට්ටිය වර්ක්අවුට් කරන දවසට ස්කූප් 4ක් පාවිච්චි කරනවා නම් මාස් කියන එක තියෙනවා නම් රෙකමෙන්ඩඩ් ප්‍රමාණය ස්කූප් 4ක් නම් ඔයා ස්කූප් 2කට අඩු කරන්න. මොකද ඔයා වර්ක්අවුට් කරන්නේ නැති නිසා ඔයා කැලරිස් බර්න් කරන්නේ නැහැ. ඔයා එක්ස්ට්‍රා හවාගයකට හැම වෙලේ කැලරිස් බර්න් කරන්නේ නැහැ. එහෙම කැලරිස් බර්න් කරන්නේ නැති වුණාම ඔයාගේ ඇගේ එක ෆැට් එක විදිහට තැම්පත් වෙනවා. ඉතින් ඒක බර්න් කරන්නේ නැති නිසා. ඉතින් ඒක නිසා ඔයා වර්ක්අවුට් කරන්නේ නැති දවසට ලොකු අධික විදිහට ඔයාගේ ඇඟට කැලරිස් ප්‍රමාණයක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒක නිසා කැලරිස් ප්‍රමාණය ස්කූප් 2කට අඩු ගන්නට කන කෑම ප්‍රමාණය එක සමානවම එහෙමම යන්න. ඉතින් මෙහෙම ගියාම මාස 4-5ක් එහෙම එක දිගට පාවිච්චි කරාම ඔයාලට පුළුවන් හරි රිසල්ට් එකක් ගන්න. එහෙනම් යාළුවනේ මම හිතනවා ඔයාලට දැන් මාස් ගේනර්ස් පාවිච්චි කරන හැටි දැනගන්න ඇති කියලා. එහෙනම් ඔයාලා පල්ලෙහාට ගිහිල්ලා කමෙන්ට් කරන්න ඔයාලගේ තියෙන එක්ස්පීරියන්ස් ඔයාලා මාස් ගේනර්ස් පාවිච්චි කරන විදිහේ එක්ස්පීරියන්ස් එක කට්ටියට එක විදිහට මේ මාස් ගේනර්ස් වැඩ කරනවා ඇති. හැම සප්ලිමන්ට් එකක්ම හැම කට්ටියටම වැඩ කරන්නේ නැහැ. සමහර කට්ටියට සමහර සප්ලිමන්ට්ස් වැඩ කරනවා. සමහර කට්ටියට ඒ වැඩ කරන සප්ලිමන්ට්ස් එක තව විදිහකට වැඩ කරන්න පුළුවන්. ඉතින් ඒක නිසා මට එක සප්ලිමන්ට් එක වෙනම අරගෙන කතා කරන්න අමාරුයි. මම මාස් ගේනර්ස් එච්චර දුරට පාවිච්චි කරලා නැති නිසා. ඉතින් ඒක නිසා ඔයාලට තවත් වෙන මොකක් හරි සප්ලිමන්ට් එකක් පාවිච්චි කරන්න හැටි දැනගන්න ඕන නම් පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකෙන් මෙන්ෂන් කරන්න මොන සප්ලිමන්ට් එකද කියලා. ක්‍රියේටින් ද වේ ප්‍රෝටීන් ද වේ ප්‍රෝටීන් ගැන කතා කරන්න. ෆිෂ් ඔයිල් ද කියලා. එහෙනම් යාළුවනේ ජය වේවා.